අද කට්ට හැබැයි හෙට පට්ට. අද අතේ එක රුපියලක්වත් නෑ තමයි. හැබැයි අනාගතයේ දවසක් එනවා උඹට ලැබෙන සල්ලි ටික උඹට ගණන් කරගන්නවත් වෙලාවක් නැති වෙනවා. අද රෑ එළි වෙනකන් නිදි මරනවා තමයි. හැබැයි දවසක් එනවා උඹ නිදාගෙන ඉද්දි උඹේ ඇකවුන්ට් එකට සල්ලි ටික වැටෙනවා. අද බස් එකේ ෆුට් බෝඩ් එකේ එල්ලිලා කෝච්චියේ එල්ලිලා අවුවේ ඔහේ කරවෙවි ඇවිදිනවා තමයි. දවසක් එනවා ලක්සරි කාර් එකක හොඳ AC එකක ලස්සනට ජීවත් වෙනවා. අද උඹ ගාව මිනිස්සෙක් නෑ තමයි. දවසක් එනවා උඹ වාහනෙන් බහිනකොට දොර අරින්නත් උඹ ගාව මිනිස්සු ඉන්නවා. මං ඒකයි කියන්නේ අද කට්ට හැබැයි හෙට පට්ට.